සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගේන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අදත් ගෙන ඔයාලට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝවක් ඔයාලගේ WhatsApp account එකේ ඔයා දැනගත යුතුම අලුත්ම ෆීචර් අප්ඩේට් එකක් තමයි ගෙන ඔයාලට ගොඩක් වැදගත් මේක. මොකද ඔයාලා නොදැන හිටියොත් මේක ඔයාලට ගොඩක් අවස්ථායකයි. ඔයා මේක දැනගෙන හිටියොත් ඔයාලට ගොඩක්ම අවස්ථායක වෙයි. ඔන්න ඔයාලට කියනවා WhatsApp එකේ අලුත්ම ෆීචර් අප්ඩේට් එකක්. යාලුනවා මුලින්ම කරන්න යන ෆෝන්ගේ WhatsApp account එක. මගේ ෆෝන් එකේ මම WhatsApp එකට මෙන්න මේ විදිහට ආවා. ඊට පස්සේ කරන්න මේ අප්ඩේට් එක වල බලා ගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී ඔයාගේ WhatsApp එක අප්ඩේට් වෙලා නැතිව ඒ නිසා Play Store එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගන්න. ඔන්න ඊට පස්සේ යාලුනවා මෙන්න මේ දකුණු පැත්තේ උඩ තියෙනවා ඩොට් තුනක්. ඒ ඩොට් තුන ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා link devices කියලා. මේ link devices කියන එක ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාලට අලුත් අප්ඩේට් එක බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙන්න මෙතන තියෙන දකුණු පැත්තේ ඩොට් තුන. ඒ ඩොට් තුන ක්ලික් කරලා මෙතන link devices beta කියලා තියෙනවා. අන්න ඒක ටච් කරන්න. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා ඔයාගේ WhatsApp on Android tablet. ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක ඔයාගේ Google Play Store එක හරහා ඔයාගේ tablet එකටත් දැන් install කරලා ඔයාට පුළුවන් ඔයාගේ වැඩ කටයුතු කරගෙන යන්න. ඔයාගේ WhatsApp account එක online තියෙන්න ඕනේ නැහැ. එතකොට ඔයාට ඔයාගේ WhatsApp account එක main එක කියන්නේ ඔයාගේ ප්‍රධාන phone එකේ තියෙන WhatsApp account එක online තියෙන අවස්ථාවක් නැහැ. ඔයාට link device හරහා ඔයාට ඔයාගේ tablet එකටත් WhatsApp account එක හදාගැනීමේ හැකියාව තියෙනවා. මේක අලුතෙන්ම ආපු අප්ඩේට් එකක්. ඔයාලට ඔයාගේ WhatsApp account එක ඔයාගේ ටැබ්ලට් එකේ Google Play Store එක හරහා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඒක අප්ඩේට් කරලා ලාස්ට් වර්ෂන් එකට අප්ඩේට් කරගෙන ඔයාට ඔයාගේ WhatsApp account එක ලින්ක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයාට ඔයාගේ WhatsApp account එක online තියෙන්න ඕනේ. ඕනම device එකට කනෙක්ට් කරන්න online තියෙන අවස්ථාවක් නැහැ. ඔයාට ඔයාගේ WhatsApp account එක ඩෙස්ක්ටොප් එකට ඒ වගේම ඔයාගේ ඕනම ෆෝන් එකට කනෙක්ට් කරලා ඔයාට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේ අප්ඩේට් එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද මේ අලුතෙන්ම ආපු අප්ඩේට් එකක් මේක. WhatsApp ටැබ්ලට් එකටත් ඔයාට Google Play Store එක කරා ඔයාගේ WhatsApp account එක ඒ කියන්නේ WhatsApp ඇප් එක ඉන්ස්ටෝල් කරලා ලාස්ට් වර්ෂන් එක අප්ඩේට් කරගෙන ඔයාට WhatsApp account එක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. යාළුවෝට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. ඒ වගේම මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක තවත් යාළුවෝ බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවෝ මේ වගේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.